සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාට මගේ YouTube channel එකට ඔයගොල්ලෝ ආයිබෝන් කියලා පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Excel වල කොහොමද අපි search box එකක් හදාගන්නේ කියලා. දැන් මේකේ මම ඔයගොල්ලන්ට මේ data ටිකක් දීලා තිනවා. මේකේ අපි හිතමු ඔයගොල්ලන්ට මේ එක district එකක තියෙන hotel ටික හොයාගන්න ඕනේ කියලා. එතකොට මේක ඔයගොල්ලෝ සාමාන්‍ය find එකෙන් search කරොත් එහෙම අපි මෙතන candy කියලා search කරමු. ඔයගොල්ලන්ට candy කියලා words තියෙන ඔක්කොම එනවා. එතකොට ඒක පොඩ්ඩක් අපිට අමාරුයි. දැන් අපිට මේකේ ඕනේ මේ candy ටික candy වල තියෙන hotel ටික එක තැනකට ගන්න. ඒක කරන්නේ කොහොමද කියලා තමයි මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකකින් කියලා දෙන්නේ. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම මේ වගේ අපි වීඩියෝස් දැම්ම ගමන් ඔයගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න ඕන නම් එතන තියෙන bell icon එක click කරන්න. හරි. දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේකට අපි search box එකක් ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ. එතකොට අපි ඉස්සෙල්ලා insert වලට ගිහිල්ලා මේකේ shape වල අපි search box එකක් මෙතන ඇඳගමු ඉස්සෙල්ලා. මේක අපි අකුරු ටිකක් ලොකු කරගමු. හරි. මේකට ඔයගොල්ලන්ට ඕන නම් format එකක් දාගන්න පුළුවන්. මේ වගේ ඔයගොල්ලන්ට කැමති එකක් මේක හදාගන්න පුළුවන්. දැන් අපිට මේක මෙතන ඕනේ මේ ටික district එකෙන් search කරගන්න. එතකොට අපි මේක මෙතනට district කියලා දාමු. එතකොට අපිට result එක අපිට ඕන district එක මොකක්ද කියලා type කරන්න අපි මෙතන. එතකොට අපි ඒකෙත් පොඩි color එකක් දාගමු. හරි. දැන් අපි ඕන දේ හදාගත්තා. දැන් අපි මේක කරන්නේ කොහොමද කියලා බලමු. මේකට ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා මෙන්න මේ developer කියන tab එක open කරගෙන ඉන්න වෙනවා. එතකොට ඔයගොල්ලෝ Excel වලට පළවෙනියට එනකොට ඔයගොල්ලන්ට මේ developer කියන tab එක එන්නේ මේක ඔයගොල්ලෝ active කරගන්න ඕනේ. active කරගන්න ඔයගොල්ලෝ යන්න ඕනේ file වල මේ option කියන එකට. මේක ඔයගොල්ලෝ මේ customize ribbon කියන එකට ගියාම ඔයගොල්ලන්ගේ මෙන්න මේ developer කියන tab එක එහෙම හරියක් වැටිලා නැහැ. ඔයගොල්ලෝ කරන්න ඕනේ මේකට හරියක් දාන එක. ඒකලා ඕකේ කරාම ඔයගොල්ලන්ට මේ developer tab එක එනවා. දැන් ඔයගොල්ලෝ මේ ඔයගොල්ලන්ගේ මේ developer tab එකට ගිහිල්ලා මේ record macro කියන එක click කරන්න ඕනේ. දැන් මේකට අපි නමක් දාමු. මම search 1 කියලා දැම්මේ. ඒකලා ඕකේ කරන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ මේ data කියන එකට ගිහිල්ලා මේ filter එකේ advanced කියන එකට යන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට මෙතන ඉස්සෙල්ලා මේනවා select කරන්න list range කියන එක. list range කියන එකට ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ මේ data ටික ඔක්කොම select කරලා දෙන්න ඕනේ. හරි. මම මෙතන මේ ඔක්කොම ටික select කරා. ඊළඟට ඔයගොල්ලන්ට මේ criteria range කියන එක දෙන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ මේ district කියන එකයි ඒකේ search box එකයි දෙකම දෙන්න ඕනේ criteria range එකට. හරි. ඊට පස්සේ අපි මේක ඕකේ කරන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ developer tab එකට ගිහිල්ලා අපි මේ macro එකක් load කරා. ඒක stop කරන්න ඕනේ. හරි. ඊළඟට දැන් අපි මේක කරන්න යන්නේ අපි district එක මේකේ type කරනවා. ඊට පස්සේ අපි search button එක click කරාම අපිට ඕන district එකේ තියෙන hotel ටික එන්න. එතකොට අපි මේකට මේ අපේ හදාගත්තු box එක right click කරලා assign macro කරන්න ඕනේ. දැන් අපි මේකේ search 1 කියන එක තමයි හදාගත්තේ. එතකොට search 1 එක select කරනවා. ඊට පස්සේ මේකේ
open workbook all open workbook එකේ නෙවෙයි අපි මේ workbook එකේ විතරයි. එතකොට මේක select කරලා okay කරනවා. හරි. දැන් අපේ වැඩේ හරි. දැන් අපි බලමු මේක search කරලා අපි goal කියන එක search කරමු. දැන් search කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ goal වල තියෙන ඔක්කොම hotel ටික එනවා. ඊළඟට අපි තව එකක් බලමු. හරි. කොළඹ කියලා search කරාම ඔයගොල්ලන්ට පේනවා කොළඹ වල තියෙන ඔක්කොම hotel ටික එනවා. හරි. අපි හිතමු ඔයගොල්ලන්ට මේකේ මේ hotel type එකකින් search කරගන්න ඕන නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ hotel type එක මෙතන type කියන එක දාලා ඔයගොල්ලෝ අපි හිතමු ඔයගොල්ලන්ට මේ Bangalore මොනවද කියලා search කරගන්න ඕන නම් මෙතන Bangalore කියලා දානවම ඔයගොල්ලන්ට ඒ තියෙන Bangalore ටික ඔක්කොම search වෙලා එනවා. ඒ වගේම ඔයගොල්ලන්ට තව ඕන විදියකට මේක කරගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට ඕන නම් grade වලින් search කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට අපි හිතමු grade එකෙන් search කරගන්න ඕනේ deluxe hotel search කරාම ඔයගොල්ලන්ට deluxe hotel ටික එනවා. ඒ වගේ ඔයගොල්ලන්ට කැමති විදියකට මේක search කරන එක හදා ගන්න පුළුවන් මෙතන. හරි. දැන් අපි අපේ search box එක හදලා ඉවරයි. දැන් අපි බලමු මේක save කරගන්න කොහොමද කියලා. මේක save කරගන්න ඕනේ විශේෂ විදියකට. එතකොට මේක ඔයගොල්ලෝ file ගිහිල්ලා මේකේ save as ගිහිල්ලා අපි තැනක් දෙමු. ඊපස්සේ මේකේ ඔයගොල්ලෝ මේ select කරන්න ඕනේ මෙතන Excel macro enable workbook එකක් විදියට තමයි save කරන්න ඕනේ. නැත්නම් අපි search box එක අපි ආයෙසරයක් Excel එක open කරනකොට අපිට search box එක ගන්න වෙන්නේ නැහැ. එහෙනම් මේක select කරලා මේක save කරමු. හරි. දැන් අපි close කරලා ආයෙ අපි මේක open කරලා බලමු. හරි. open කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන security warning කියලා එකක් එනවා. මේකේ ඔයගොල්ලෝ buy වෙන්න කිසිම දෙයක් නැහැ. මේකේ macro enable කරන්නද කියලා අහන්නේ. මේකේ enable content කියලා දෙන්න ඕනේ. දැන් අපි ආයි මේකේ search කරලා බලමු. rooms ගානින් මේ search කරමු. rooms කියලා දැම්මා. මෙතන rooms 5. search කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති rooms 5ක් තියෙන hotel ටික ඔක්කොම එනවා. මේක ආය අපි close කරලා ආය open කරනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති ඔය ඒ warning එක එන්නේ නැහැ. මේක එක සැරේ අපි warning එක accept කරන්න ඕනේ. මෙච්චරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ search box එක ඕන වෙලාවක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් පල්ලෙහා like එකක් දාන්න. ඒ වගේම මේ වගේ ඔයගොල්ලන්ට Excel වල මොන හරි දැනගන්න ඕන නම් comment එකක් දාන්න. මම ඔයගොල්ලන්ට ඉස්සරහට ඒවා ගැන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් මතක් කරලා channel එකට subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක්.